Hi guys, අද අපි ඩිනර් එකට ගියේ Flower Drum by Ochre restaurant එකට. මුලින්ම ඔයාලට පේන රෙස්ටොරන්ට් එකේ අවුට්ඩෝර් සීටින් ඒරියා එක. ඒ පැත්තෙන් ලස්සනට මැරීන් ඩ්‍රයිව් එකත් පේනවා. කාම් පීස්ෆුල් වයිබ් එකක් එන්ජොයි කරන්න නම් නියම ප්ලේස් එකක්. ඊළඟට තියෙන රෙස්ටොරන්ට් එක ඇතුලේ ලේඅවුට් එක. ඉන්ටීරියර් එකත් හරිම කෝසි ඇන්ඩ් රිලැක්සින්. වගේම BYOB facility එකක් තියෙන නිසා තවත් කන්වීනියන්ට්. මුලින්ම අපි ඕඩර් කළේ පෝක් ග්‍රිල් එක. මේන් ඩිෂස් වලට අපි නාසි එකක් ඕඩර් කරා. ඒක ටිකක් ස්පයිසි සයිඩ් එකක් තිබුණා. ඊළඟට සී ෆුඩ් ෆ්‍රයිඩ් රයිස් එකක් ගත්තා. ඒත් එක්කම සිංගප්පූර් චිලි චිකන් එකක් ඕඩර් කරා. නාසි එකත් එක්ක එග් සහ පපඩම් එකකුත් සර්ව් කරා. පෝෂන්ස් හොඳයි. රෙස්ටොරන්ට් එකේ කිචන් එක රෑ 10ට ක්ලෝස් වෙනවා කියලා ස්ටාෆ් එක කලින්ම දැනුම් දුන්නා අපිට. ඕවරෝල් කියනවා නම් ෆුඩ් එකත් හරිම ඩිලිෂස්, සර්විස් එකත් හොඳයි. මේ තියෙන්නේ නංගිගේ ඔනස්ට් රියැක්ෂන් එක නාසි එකට. ඒක ඇත්තටම ස්පයිසි. ස්පයිසි ටොලරේට් කරන්න බැරි නම් ඒක මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති අර පොඩි කැස්සකුත් ආවා. මේක ලොකේට් වෙලා තියෙන්නේ ස්ටේෂන් රෝඩ් කොල්පිටි. ඔයගොල්ලොත් ගිහලා try කරලා බලන්න. බයි.